ඇය මෙලව අපූර්වතම සුන්දරතම නිමවුම් අතර ඉහළින්ම සිටින්නේයි ලෝකයට ජීවය දෙන්නේ ලෝකය හැටි කරන්නේ ලෝකය සුන්දර කරන්නේ වන්නේ කාන්තාවයි දියණියක මිතුරියක සහෝදරියක බිරිඳක මවක ලෙස ඇය මිල කළ නොහැකි භූමිකා ගණනාවක් මේ කෙටි ජීවිත කාලය තුළ රඟදක්වනවා ඒ එකිනෙකට වෙනස් චරිත සමාජයට ලබා දෙන්නේ මිල කළ නොහැකි සේවාවක් මෙවැනි සුවහසක් කාන්තාවන් වෙනුවෙන් පිදෙන උපහාරයක් ලෙස ඔවුන්ටම දිනයක් වෙන් වෙනවා මාර්තු 8 ජාත්‍යන්තර කාන්තා දිනය ලෙස සැලකෙන්නේ ඒ කෘතවේදීත්වයට ලබා දෙන උපහාරයක් ලෙසයි ආර්ථික සමබල ගැනීම හා ස්ත්‍රී පුරුෂ සමානාත්මතාවය වේගවත් කිරීම 2024 වර්ෂයේ කාන්තා දිනයේ තේමාවයි විවිධ තේමා යටතේ සැමරෙන මෙම කාන්තා දිනය ඇත්තෙන්ම එදා දවසටම විතරක් සීමා කළ යුතුද සමාජීය කාන්තාවක් දැස බලන කෝණය එකිනෙකට වෙනස් ඒ හැම තැනකදීම ඇයට ලැබෙන්න ඕන ගරුත්වය රැකවරණය හා විශ්වාසය නොඅඩුව තියෙනවද කාන්තාවක් යනු වචනයේ පරිසමාප්තාර්ථයෙන්ම දරා ගැනීමේ සංකේතයක් ගැහණු දරුවෙක් ලෙසම මෙලොව එළිය දුටු දිනයේ සිටම කාන්තාවක් විසින් වින දරා ගන්නා දෑ ඔබට අමුතුවෙන් කියන්න අවශ්‍ය නැහැ එම කාන්තාවට සමාජයේ හිමි විය යුතු ගෞරවය එලෙසම ලබා දෙන බහුතරයක් දෙන අතරේ එසේ නොකරන සුළුතරයක් අප අතරේ නැතුවාම නොවේ විශේෂයෙන්ම මෙහිදී ඔබ ගෞරවය යන්න වරදවා නිර්වචනය කර නොගත යුතුය කාන්තාවකට හිමි විය යුතු ගෞරවය යනු දුටුතැන ආචාර කිරීම අසුනෙන් නැගිටීමක් හෝ හිස නැවීමක් නොවන බව ඔබ හොඳින්ම තේරුම් ගත යුතුය සමාජයේ පුරුෂ පාර්ශවයට හිමි සම ස්ථානය හා අයිතිවාසිකම් කාන්තාවකටද ලබා දීම ඇයට හිමි විය යුතු ගෞරවයයි අපි කාගේ ජීවිත උස් පහත්කම් වලින් පිරුණු හැලහැප්පීම් එක්ක බැඳුණු දෙයක් නමුත් ගැහැණු දරුවෙකුට මේ සමාජයේ ජීවත් වීමේදී පුරුෂ පාර්ශවයට සාපේක්ෂව අනේක දුක් ගැහැට ප්‍රමාණයකට මුහුණ දෙන්න සිදුවනවා කියන එක නොරහසක් ඒ සියල්ල අභිපවමින් කාන්තාවක් සිය අරමුණු වලට ළඟා වෙන අයුරු අපූර්වත්වයේ ජනිත කරවනවා කාලයත් එක්ක කාන්තාවගේ ජීවිතය දවසින් දවස අභියෝගාත්මක එකක් වෙනවා ඒ විවාහය සැමියා දරුවන් මව්පියන් යන ජීවන ඉනිම ඇයට තනිවම ක්‍රීඩා කරන්න සිදුවන නිසායි ඇය ඕනෑම තත්වයකට සුමටව මුහුණ දෙන්නට හැකියාව ඇති තැනැත්තියක් දහසක් රාජකාරී අභියෝග මැත්තෙන් සිය පෞල් ජීවිතය සාර්ථකව ඉදිරියට ගෙන යන්නේ ඇය ඉතාමත් විමසිලිවන්තවයි විතක ඇය මවක් දියණියක් බිරිඳක් තවත් විටක ඇය කලමනාකාරිනියක් ඇයට පණපෙවිය නොහැකි චරිතයක් මේ පිහිපිට නැති තරම් එවැනි ස්ත්‍රියකට සමාජයෙන් ගෞරවය හා සම අයිතිවාසිකම් ලැබීම කැප නොවන්නේද ලොවක් සනහන ඇය දවසකට සීමා කළ හැකිද කුමට ඇයට දිනයක් දරණියක්සේ දරා ගන්න ඇය සැබවින්ම සසරක් Hiru Gossip.lk